ආයිබෝන්. ඉතින් චුම්බක ක්ෂේත්‍ර පළවෙනි වීඩියෝ එකට පස්සේ මේ දෙවෙනි වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා අපි පළවෙනි කොටසේ සාකච්ඡා කරපු ධාරාවේ චුම්බක ඵලයේ කොටසට අදාළව ගැටලු විසඳන්න. ඉතින් මේකෙදී ප්‍රධාන වශයෙන් මම බලාපොරොත්තු වෙන්නේ 1990 ඉඳන් මේ දක්වා උසස් පෙළ විභාගයට ඇවිල්ලා තියෙන ගැටලු මොනවාද මේ ධාරාවේ චුම්බක ඵලයේ කොටසට අදාළව ඒව ටිකක් සාකච්ඡා කරන්න තමයි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට දැන් මේ වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලා විශේෂ දෙයක් මතක් කරන්න ඕන. දැන් සාමාන්‍යයෙන් දැන් මේ විදිහට අපි මම මේ ගැටලු විසඳද්දී ඔයා මේ වීඩියෝ එක මේ ගැටලුවට අදාළව මම ඉස්සෙල්ලා ගැටලුව පෙන්නද්දී ඔයා එතන පෝස් කරලා වීඩියෝ එක නවත්තලා ඒ ගැටලුව තනියෙන් විසඳන්න. හරි, තනියෙන් විසඳන්න උත්සාහ කරන්න. එතකොට ඒ උත්සාහ කරද්දී ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් ඔයා ආපහු තියරි නෝට් එක හරි තියරි වීඩියෝ එක හරි පොඩ්ඩක් ඒ කොටස බලන්න. එහෙන් බලලා පුළුවන් තරම් මේ ගැටලු තනියෙන් කරන්න උත්සාහ කරන්න. හරි. ඊට පස්සේ එහෙම කරගෙන යද්දී ඔයාලට ඒක මොනවා හරි හිර වෙන තැනක් එනවා නම් හදා ගන්න බැයි නම් තේරෙන්නේ නැත්තම් ඔන්න මේකේ ආන්සර් එක බලන්න. හරි. එහෙම නැතුව නිකම්ම ඔයා මේකේ ප්‍රශ්නේ උත්තරේ දෙකම වීඩියෝ එක බලාගෙන ගියා කියලා ඔයාට මේ අර ගැටලු විසඳන ස්කිල් එක හැදෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඒක ගොඩක් වැදගත්. අනිවාර්යෙන්ම මේ මොනවාද මේ තනියෙන් උත්සාහ කරන එක. හරි. මේ ගැටලු ඔයාලා තනියෙන් හදන්න ඕනේ. එහෙම නැතුව වෙනත් කෙනෙක් ගැටලු හදන දිහා බලන් හිටියා කියලා ඔයාට ගණන් හදන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් අර මේකේ තේරුම් ගන්න අපහසු මොනවා හරි තියරි තියෙනවා නම් මේක යොදන්නේ කොහොමද කියලා ඒක යම්කිසි අවබෝධයක් ගන්න හොඳයි මේ ඩිස්කෂන් එක බලන්නේ. හරි. එහෙමනම් අපි යමු මේ ප්‍රශ්න වලට, ගැටලු වලට. මම මුලින්ම තෝරගත්ත මේ 1991 ගැටලුවක් තියෙනවා. මේ ගැටලුවේ තියෙන පීහිදී ස්පර්ශ නොවනසේ දිග කම්බියක් රූපයේ දැක්වෙන හැඩේ ආකාරයට තබා ඇත. වෘත්තාකාර කොටසේ අර ආර්ථ කම්බිය හරහා ගලන ධාරාව Iද C I නම්ද C කේන්ද්‍රයේ චුම්බක ශ්‍රාව ඝනත්වයේ විශාලත්වයේ දිශාවයි යහනවා. හරි. ඒතර අපි දන්නවා චුම්බක ශ්‍රාව ඝනත්වය කියන්නේ මොකද්ද? චුම්බක ශ්‍රාව ඝනත්වය දෛශිකයක්. එතකොට මේකෙදි දැන් මේ කම්බිය නමලා තියෙන විදියෙන් හරි. දැන් මෙන්න මෙහෙමනේ තියෙන්නේ. මෙන්න මෙහෙම ඍජු සන්නායකයේ තියෙනවා. ඊට පස්සේ ඔහොම වෘත්තාකාර පුඩුවක් හැදෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ස්පර්ශ නොවි යන්නේ. හරි. මෙතනින් ස්පර්ශ නොවි යන්නේ. මොකද ඔතන අපේ ගැටලුවේ විශේෂයෙන්ම කියලා තියෙනවා පීහිදී ස්පර්ශ නොවන ලෙස කියලා. ඔතනදී ස්පර්ශ නොවොත් මොකද්ද වෙන්නේ? ඔය වෘත්තාකාර පුඩුව ලුහුවත් වෙනවා. ලුහුවත් වුණාම මෙතනින් එන ධාරාව මෙන්න මේ පාත් එකේ යන්නේ නැතුව කෙලින්ම මේ පාත් එකේ යනවා. මොකක් වුණොත්ද? ස්පර්ශ වුණොත්. දැන් ස්පර්ශ වෙලා නැති නිසා මේ වටේ මේ වෘත්තාකාර පුඩුව හරහා ධාරාව ගන්නවා. එතකොට අපිට කියනවානේ ඔය වෘත්තාකාර පුඩුවේ අරය කැපිටල් R කියලා කියනවා. හරි. එතකොට දැන් මෙතන සන්නායක ඒ කියන්නේ ධාරා ගෙන යන සන්නායක දෙකක් තියෙනවා. අර අපි තියරි වලදී කතා කරපු පළවෙනි යෙදීම සහ දෙවෙනි යෙදීම. පළවෙනි යෙදීම මොකද්ද? අපරිමිත දිගට ඍජු සන්නායකයක් ඔස්සේ ධාරාව ගෙන යද්දී යාවට චුම්බක ශ්‍රාව ඝනත්වය. දෙවෙනි එකේදී අපි කතා කරා වෘත්තාකාර සන්නායක පුඩුවක කේන්ද්‍රයේ චුම්බක ශ්‍රාව ඝනත්වය. හරි. හොඳයි. දැන් එහෙමනම් අපි ඉස්සල්ලාම බලමු මෙන්න මේ අපරිමිත දිග ඇති ඍජු සන්නායකයේ හින්දා මෙන්න මේ C ලක්ෂයේ චුම්බක ශ්‍රාව ඝනත්වය. හරි. දැන් ඔන්න කෙනෙකුට මේක ටිකක් සංකීර්ණයි වගේ නම් අපරිමිත දිග සන්නායක විතරක් හිතන්න. අපරිමිත දිග සන්නායකයක් තියෙනවා I ධාරාවක් ගෙනියනවා. එතකොට C ලක්ෂයක් තියෙනවා. ඒ C ලක්ෂයට තියෙන දුරත් මොකද්ද? ඒ C ලක්ෂයට තියෙන දුරත් කැපිටල් R ම තමයි. මොකද වෘත්තය අර යාර්නේ. හොඳයි. දැන් මේ ගැටලුවේ අපි දාන්න මොකද්ද? ඍජු සන්නායකයේ තියෙනවා. ඊට පස්සේ සන්නායක පුඩුව තියෙනවා. වෘත්තාකාර සන්නායක පුඩුව තියෙනවා.
එහෙමනම් අපි මුලින්ම බලුවොත් එහෙම ඔය I ධාරාවක් ගෙනියන අපරිමිත දිගැති ඍජු සන්නායකය නිසා C ලක්ෂයේ ඇති වෙන චුම්බක ස්‍රාව ඝනත්වය. මම ඒක B1 කියන්න. ඔන්න ඔය B1 කියන එක්කෙනා අපිට ලියන්න පුළුවන් කොහොමද? B1 සමානයි අපි දන්නවා තියරි වලින් I ධාරාවක් ගෙනියන අපරිමිත සන්නායකයක් නිසා ඒ සන්නායකයේ ඉඳන් R දුරකින් සන්නායකයේ ඉඳන් R ලම්බක දුරකින් චුම්බක ස්‍රාව ඝනත්වයේ විශාලත්වය mu බෙදීම 4/5 2යි I බෙදීම R mu බෙදීම 4/5 2යි දැන් මෙතන නම් සිම්පල් I ගලන්නේ ඒත් එක්කම C ලක්ෂයට ඔය අපරිමිත දිගති සන්නායකයේ ඉඳන් තියෙන ලම්බක දුර කැපිටල් R. හරි ඔන්න ඕක තමයි එන්නේ. ඒතර මේකේ ඔන්න අපිට පොඩ්ඩක් සුළු කරලා දාගත්තොත් mu I බෙදීම 2 R. ඊට පස්සේ වැදගත්ම කාරණය මොකද්ද? මෙයාගේ දිශාව කොයි පැත්තටද තියෙන්නේ. හරි. දැන් ඔයාගේ ඔය ස්ක්‍රීන් එකේ තියෙන විදිහටම මම පෙන්නුවොත් එහෙම ධාරාව ගලන්නේ කොයි පැත්තටද? ධාරාව ගලන්නේ මෙන්න මේ පැත්තටනේ. ධාරාව මේ පැත්තට ගලන්නේ. එතකොට ඔය C ලක්ෂයේදී දැන් ධාරාව ගලන දිශාවට ඔයා මහපට ඇඟිලි ටික යොමු කරොත් ඉතිරි ඇඟිලි ටික ඔය C ලක්ෂයේදී කොයි පැත්තටද යොමු වෙන්නේ? තලයෙන් ඉවතට. හරි. තලයෙන් ඉවතට යොමු වෙන්නේ. ඒ කියන්නේ දැන් මේකනම් ඔයාගේ ධාරා ගෙනියන සන්නායකය දැන් මේක වටේට තමයි ඔයාගේ ඉතිරි ඇඟිලි ටික කොහොම කරගෙන්නේ. හරි. කොහොම කරගෙන්නේ. එතකොට ඔයාගේ අර මේ තලයේ තියෙන මේ තලයේ මෙහෙමනේ තියෙන්නේ. තලයත් එක්ක හිතද්දි ඔයාගේ ඒ තලයේ තුලින් යොමු වෙන්නේ කොයි පැත්තටද? ඉවතට. ඒ කියන්නේ අර C ලක්ෂයේ තියෙන දැන් මෙන්න මේ සන්නායකයෙන් මෙන්න මේ උඩ ලක්ෂය. එතකොට එතනදී ඔයාගේ මේ මහපට ඇඟිලි ටික යොමු වෙන්නේ මේ ඉතිරි ඇඟිලි හතර යොමු වෙන්නේ තලයෙන් ඉවතට. හරි. අන්න එහෙමයි ගන්නෙ. right. එතකොට එහෙමනම් චුම්බක ස්‍රාව ඝනත්වයේ දිශාව තියෙන්නේ තලයෙන් ඉවතට. right. ඊට පස්සේ අපි ගමු මොකද්ද? අර වෘත්තාකාර සන්නායක කුඩුවේ කේන්ද්‍රයේ චුම්බක ස්‍රාව ඝනත්වය. ඒක අපි දන්නවා ගන්න කොහොමද? විශාලත්වය ගන්න mu බෙදීම 4/5 2යි 5i බෙදීම R. mu බෙදීම 4/5 2යි 5 simple I බෙදීම R capital R. එතකොට මේකෙන් අපි එනවා mu I බෙදීම 2යි R කියලා. mu I බෙදීම 2යි R. right. දැන් බලමු මේ වෘත්තාකාර සන්නායක කුඩුවේ ඒ යන ධාරාව නිසා චුම්බක ස්‍රාව ඝනත්වය කොයි පැත්තටද තියෙන්නේ. හරි. දැන් මේකෙදි ඔයාලට පුළුවන් මොකද්ද කරන්න? මේ ධාරාව යන දිශාවට වෘත්තාකාර මතක තියාගන්න මැක්ස්වෙල්ගේ කස්කුරුප්පු නීතිය යොදද්දී ඍජු සන්නායකයක් නම් මහපට ඇඟිල්ල යොමු කරන්න ධාරාව යන දිශාවට ඒතකොට ඉතිරි ඇඟිලි හතරෙන් දිශාව දෙනවා. හරිද? වෘත්තාකාර සන්නායක පුඩුවක් හරි පරිනාලිකාවක් හරි නම් ධාරාව යන්නේ වෘත්තාකාරවනේ. හරි. වෘත්තාකාර පතයකනේ ධාරාව යන්නේ. එතකොට ඔයාගේ ඉතිරි ඇඟිලි ටික ඒ වෘත්තාකාර පතය ඔස්සේ යොමු කරන්න. එතකොට මහපට ඇඟිල්ලෙන් පෙන්නනවා මොකද්ද? චුම්බක ස්‍රාව ඝනත්වයේ දිශාව. right. දැන් බලන්න මොකද වෙන්නේ? මේ ධාරාව ගලන්නේ මෙන්න මෙහෙම. ධාරාව මෙහෙම ගලද්දී ඒ ධාරාව ගලන දිශාවට ඔයාගේ ඉතිරි ඇඟිලි හතර යොමු කරද්දී ඔයාගේ මහපට ඇඟිල්ල යොමු වෙන්නේ කොහෙද? තලයෙන් ඉවතට. තලයෙන් ඉවතට මේ. තලයෙන් ඉවතට. හොඳයි. එහෙමනම් මෙතනදී චුම්බක ස්‍රාව ඝනත්වය තලයෙන් ඉවතට. right. එහෙමනම් ඔය දෙන්නගේ සම්ප්‍රයුක්තය තමයි C ලක්ෂයේ සම්ප්‍රයුක්ත චුම්බක ස්‍රාව ඝනත්වය. හරි. දැන් ওই දෛශික දෙකම තියෙන එකම දිශාවට. එහෙමනම් සම්ප්‍රයුක්තය ගද්දී අපි දන්නවා මොකද්ද? විශාලත්වයන් එකතු වෙනවා. දිශාව එම දිශාවම තමයි. එහෙමනම් B1 ධන B2 කියන්නේ ඇත්තටම mu I බෙදීම 2යි R 1 ධන මොකද්ද? 1 බෙදීම 5. තියෙන දිශාව තලයෙන් ඉවතට. හරි. එහෙමනම් උත්තරේ මොකක්ද දෙන්නේ? mu I බෙදීම 2යි R
1 ධන 1ට 5 කඩදාසියෙන් පිටතට 4 වෙනි පිළිතුර. හරි. බලන්න ගොඩක් ලේසි. හරි. හොඳයි. අපි බලමු ඊළඟ ගැටලුව. මම ඊළඟ ගැටලුව විදිහට තෝරගන්නවා. හොඳයි. මං දෙවෙනි ගැටලුව විදිහට තෝරගන්නේ 1992 ගැටලුවක්. මේකේ තියෙන්නේ සර්ව සම සන්නායක පුඩු දෙකක්. රූපේ පෙනෙන අයුරු ඒවා අතර දුර කැපිටල් R වන සේ තබා ඇති අතර ඒවායේ අරයද කැපිටල් R ට සමාන වේ. පෙන්වා ඇති දිශාව ඔස්සේ සිම්පල් I ධාරා පුඩු තුලින් ගලා යයි නම් පුඩු අතර මධ්‍ය ලක්ෂ්‍ය වන ඕහි චුම්බක ශ්‍රාව ඝනත්වයේ දිශාව තමයි අහන්නේ. හරි. ඕවල චුම්බක ශ්‍රාව ඝනත්වයේ දිශාව අහන්නේ. හරි. එතකොට මේකත් ඇත්තටම ලේසි ගැටලුවක්. right. එතකොට ඊට කලින් මම ඉස්සෙල්ලාම ඔයාලට පෙන්නන්නම්. මම මෙතන ෆොටෝ එකක් දානවා බලන්න. මේ ෆොටෝ එකෙන් මම පෙන්නන්නේ මොකද්ද? වෘත්තාකාර සන්නායක පුඩුවක චුම්බක ශ්‍රාව රේඛා ගලන්නේ කොහොමද? චුම්බක ශ්‍රාව රේඛා ගලන්නේ කොහොමද? හොඳයි. එතකොට ඔන්න ඔය ෆොටෝ එකේ පෙන්නලා තියෙන විදිහට තමයි වෘත්තාකාර සන්නායක පුඩුවක චුම්බක ශ්‍රාව රේඛා ගලන්නේ. දැන් මොකද ඇත්තටම ඔය එක තලයකට අදාළව පෙන්නලා තියෙන ඔහොම වටේටම තියෙනවා. හරි. ඔහොම වටේටම අර පුඩු ගලනවා. අපි ඔය එක තලයක තමයි ඇඳලා තියෙන්නේ. හරි. ඒතකොට එච්චර ගොඩාක්ම සංකීර්ණව අපිට හිතන්න ඕනේ නැහැ. මොකද අපිට ඇත්තටම වෘත්තාකාර සන්නායක පුඩුවක يعني කේන්ද්‍රයේ චුම්බක ක්ෂේත්‍රය ගැන තමයි අපිට කතා කරන්න තියෙන්නේ. එතකොට දැන් ඔයාලට පේනවා මොකද්ද? මේකෙදි මේ චුම්බක බල රේඛා කේන්ද්‍රයේදී ගලන්නේ වාගේ ඕනනම් දකුණන් තීරයේ දැම්මොත් ඔයාලට තේරෙනවා මොකද්ද? ධාරාව මෙහෙම යන්නේ. එතකොට ওই චුම්බක ඔය කේන්ද්‍රය ඔස්සේ යන චුම්බක බල රේඛාව යන්නේ කොයි පැත්තද? මේ පැත්තට. හරි. right. එතකොට දැන් ওই විදිහට මොකද වෙන්නේ? ධාරා දෙකක් මේ සන්නායක පුඩු දෙකක් ගන්නවා. හරි. ඒ කියන්නේ මම තව එක්කෙනෙක් මෙතන ඩුප්ලිකේට් කරලා ගත්තොත් මෙන්න මෙහෙම තියෙන්නේ. හරි. එතකොට ඔහොම වුණාම ඔය දෙන්න අතර මේ මධ්‍ය ලක්ෂ්‍ය චුම්බක ශ්‍රාව ඝනත්වයේ දිශාව තමයි අහන්නේ. හරි. එතකොට අපි දන්න දැන් එක සන්නායක පුඩුවක් තිබ්බොත් එහෙම කොයි පැත්තටද? මේ පැත්තට තියෙන්නේ. අනිත් එක්කෙනා නිසාත් ඒ පැත්තටම තමයි තියෙන්නේ. එහෙමනම් ඔය සම්ප්‍රයුක්ත චුම්බක ශ්‍රාව ඝනත්වයේ දිශාව කොයි පැත්තටද තියෙන්නේ? OX දිශාව ඔස්සේ. OX දිශාව ඔස්සේ. හරි. එහෙමනම් චර අමාරු ගැටලුවක් නෙමෙයි. මේ ඇත්තටම ගත්තොත් මේ ෆිසික්ස් කියන සබ්ජෙක්ට් එක හරියට කන්සෙප්ට් ටික ඉගෙන ගත්තොත්, හරියට කන්සෙප්ට්ස් ටික ඔළුවට දාගත්තොත් එහෙම එතනින් එහාට ඒව ටික යොදන්න විතරයි තියෙන්නේ. හරි. හැබැයි අර තියරි ටික කොන්ක්‍රීට් දැම්මා වගේ ආයේ සුපිරියටම ඔළුවේ තියෙනවා. හරි. ඒ තියරි වල ඔයාලට මොකක් හරි නොතේරුණු දේවල් තියෙනවා නම් තිබිලා තියෙනවා නම් ඔන්න ගැටලුව හදන්නත් බෑ. හරි. එතකොට දැන් ඔය සමහර කට්ටිය කියනවනේ මේ අපිට තියරි නම් පුළුවන්. දැන් ඔය මට ක්ලාස් කරන්න දෙද්දී එහෙම ගොඩක් මේ කට්ටිය කියන්නේ තියරි නම් පුළුවන් හැබැයි මේ පොඩක් ගැටලු තමයි අමාරු, ගැටලු හදන්න තමයි අමාරු කියලා. ගැටලු හදන්න අමාරුයි කියලා කියන්නේ ගැටලු විසඳන්න අමාරුයි කියලා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයා තියරි එක හරියට ඔලුවට දාගන්න නැහැ කියන එක. හරි. තියරි එක ඔලුවට දාගත්තොත් එතනින් එහාට තව පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරාට පස්සේ ගණන් හදන එක නිකම්ම කරගන්න පුළුවන්. හරි. හොඳයි. එහෙමනම් දෙවෙනි ප්‍රශ්නයත් ඉවරයි. ඊළඟට මම යනවා තුන්වෙනි ප්‍රශ්නෙට. තුන්වෙනි ගැටලුවට. තුන්වෙනි ගැටලුවේ අතර මේ චුම්බක මේ ක්ෂේත්‍ර රටාව කියලා කියන චුම්බක බල රේඛා කොහොමද යන්නේ කියන එක, චුම්බක ශ්‍රාව රේඛා යන්නේ කොහොමද කියන එක. දැන් මෙතන දණ්ඩ චුම්බක දෙකක් තියෙනවා. ඊට පස්සේ පරිනාලිකාවක් තියෙනවා.
දැන් අපි දන්නවා මොකද්ද දණ්ඩ චුම්බකයක් මගින් ඇති කරන චුම්බක ක්ෂේත්‍රය. ඒත් සර්ව සම චුම්බක ක්ෂේත්‍රයක් තමයි දාරාගෙන යන පරිනාලිකාවක් මගින් ඇති කරන්නේ. හරි. එතකොට දැන් අපි බලමු මෙතන පරිනාලිකාවේ තව පොඩි දෙයක් කියන්න. දැන් අර කලින් ගැටලුවටත් අදාළයි මේක. මොකද්ද? දැන් මෙහෙම වෘත්තාකාර පුඩු වල ඔය 3 dimensionally වාට ධාරාව ලකුණු කරලා තියෙද්දී ඔයාලට සාමාන්‍ය ප්‍රශ්නයක් එනවා ඇති මේ ධාරාව ලකුණු කරලා තියෙන්නේ මේ උඩ තියෙන සන්නායකේ නැත්තම් අර ඇතුලේ තියෙන සන්නායකේද? ඒ කියන්නේ ධාරාව මෙහෙමද යන්නේ අනිත් පැත්තටද යන්නේ කියන එක. මතක තියාගන්න හැමතිස්සෙම ওই ධාරාව දිශාව ලකුණු කරන්නේ අපේ පැත්තට තියෙන සන්නායකේ. හරි? ඒ කියන්නේ ඔක රවුමක් කරකෙද්දි අපේ පැත්තෙන් යන කොටසක් තියෙනවා එහා පැත්තෙන් යන කොටසක් තියෙනවානේ. ඒතර අපේ පැත්තෙන් යන කොටස තමයි ධාරාවේ ওই දිශාව ලකුණු කරන්නේ. හොඳයි. දැන් බලන්න එහෙමනම් මේ පරිනාලිකාවේ ධාරාව ගලන්නේ මේ පැත්තට. වාගේ ඉතිරි ඇඟිලි ටික යොමු කරලා බලන්න මේ පැත්තට යන්නේ. එහෙමනම් චුම්බක ශ්‍රාව ගණත්වයේ තියෙන මේ පැත්තට. එහෙමනම් නෝත් පෝල් එක හදන්නේ මේ පැත්තට. හරි. අපි බලමු මේක එතකොට කොහොමද චුම්බක බල රේඛා පිහිටන්නේ කියන එක. දැන් මම අදින්නම් ඇත්තටම මෙයාගේ මේ දණ්ඩ චුම්බක දෙක මම මෙහෙම අදින්නම්. ඒ දෙන්නගේ නෝත් පෝල් එක මෙහෙම තියෙනවා, සවුත් පෝල් එක මෙහෙම තියෙනවා. මේ නෝත් එක මෙහෙම තියෙනවා, සවුත් එක කොහොම තියෙනවා. ඊට පස්සේ අපි බලමු දැන් ඔය පරිනාලිකාවත් මම තවත් දණ්ඩ චුම්බකයක් විදිහටම අදින්නම්. මොකද හේතුව එයා ඇති කරන චුම්බක ශේෂ්ඨයක් දණ්ඩ චුම්බකයක් මම ඇති කරන චුම්බක ශේෂ්ඨයට සාරව සම. එතකොට නෝත් පෝල් එක මේ පැත්තට, සවුත් පෝල් එක මේ පැත්තට. මොකද හැමතිස්සෙම අර පරිනාලිකාවකට මැක්ස්වෙල්ගේ කස්කුරුප්පු නීතිය දැම්මහම චුම්බක ශ්‍රාව ඝනත්වයේ දිශාව පෙන්වනවානේ. අන්නේ චුම්බක ශ්‍රාව ඝනත්වයේ දිශාව පෙන්වන පැත්ත තමයි මොකද්ද? උත්තර ද්‍රවය. නෝත් පෝල් එක. හරි. ඒතර අපි බලමු කොහොමද චුම්බක බල රේඛා යන්නේ කියන එක. දැන් අපි දන්නවා දණ්ඩ චුම්බකයෙන් එළියේදී හැමතිස්සෙම යන්නේ නෝත් පෝල් එකකින් ඉඳන් සවුත් පෝල් එකට, ඇතුළේදී සවුත් පෝල් එකකින් ඉඳන් නෝත් පෝල් එකට. එහෙමනම් මම දැන් ඔන්න චුම්බක බල රේඛා අඳින්නයි යන්නේ. චුම්බක බල රේඛා එතකොට නෝත් පෝල් එකකින් ඉඳන් සවුත් පෝල් එකට යනවා. මෙයාගෙත් මේ හැමෝගෙම මොකද වෙන්නේ? නෝත් පෝල් ටු සවුත් පෝල් තමයි යන්නේ. හොඳයි. ඊට පස්සේ අපි බලන්න ඕන මේ චුම්බක අතරත් මොකද වෙන්නේ? ඒ දණ්ඩ චුම්බකයෙන් එළියනේ. චුම්බක අතරත් යන්නේ හැමතිස්සෙම නෝත් පෝල් එකකින් ඉඳන් සවුත් පෝල් එක පැත්තට. ඒ අනුව මෙයාගෙත් වෙන්නේ කොහොමද? මෙන්න මෙහෙම. ඒත් එක්කම සවුත් පෝල් එකට මේ තව ඒ කියන්නේ අපි මේ ඇත්තටම මේ චුම්බක බල රේඛා මම එකයි යන්නේ තව චුම්බක බල රේඛා එනවා. හරි. එතකොට නෝත් පෝල් එකෙන් හැමතිස්සෙම චුම්බක බල රේඛා ඉවතට තමයි යන්නේ. චුම්බකයෙන් එළියදී. right. එතකොට මෙන්න මේ වගේ චුම්බක බල රේඛා රටාවක් තමයි තියෙන්න ඕනේ. එහෙම තියෙන චුම්බක බල රේඛා සටහනකට තියෙන්නේ 3 වෙනි පිළිතුර. ඒක නිසා 3 වෙනි එක තමයි හරි. මේක පොඩ්ඩක් හොයන්න අමාරුයි මම හිතන දිශා. එතකොට ඇත්තටම එන්න ඕනේ මෙන්න මේ රටාවට. හරි. එතකොට මේ 3 වෙනි ගැටලුවත් හරි. ඒකට දැන් මම ප්‍රශ්න 3ක් සාකච්ඡා කරා. එතකොට මේක අර ප්‍රශ්න පළවෙනි තියරි කොටසට දාලා ප්‍රශ්න සාකච්ඡා කරන වීඩියෝ එකේ පළවෙනි වීඩියෝ එක. මොකද දිග වීඩියෝ දාපුවාම ටිකක් අමාරු නිසා මම මේ කොටස් වශයෙන් කරන්නේ. එතකොට ඊළඟ වීඩියෝ එකක් දෙන්නේ මේ ධාරාවේ චුම්බක ඵලයේ කොටසට අදාළව ගැටලු විසඳන වීඩියෝ එකක්. ඒකෙන් අපි තව ගැටලු ටිකක් බලමු. හරි. එහෙමනම් ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ජය වේවා.